ආයිබෝවන් මම අද එක ජෙලි පැකට් එකකින් රසවත් පුඩිමක් හැදුවා. මේක හදන්න මම ගත්තේ එකම එක ජෙලි පැකට් එකක් විතරමයි. මේ පුඩින් එක 4 දෙනෙකුට හොඳටම ප්‍රමාණවත්. මුලින්ම මම ජෙලි පැකට් එක කොටස් දෙකකට දා ගන්නවා. ඊළඟට උණු වතුර භාගය ගානේ දාලා දිය කර ගන්නවා. දැන් නිවුණු වතුර කෝප්ප භාගයකුත් දාලා දිය කරගෙන සීතකරණයේ සාමාන්‍ය කොටසේ සෙට් වෙනකල් තියා ගන්නවා. මේ පැයකට පස්සේ මගේ ජෙලි කප් දෙක. දැන් මේකෙන් එකක් බ්ලෙන්ඩර් ජායකට දාලා ඒකට ගෙදර තියෙන මොනවා හරි කිරිපිටි මේස හැඳරි 4කුත් එකතු කර ගන්නවා. ෆ්‍රෙෂ් මිල්ක් යෝගට් එකක් උනත් තියෙනවා නම් කිරිපිටි වෙනුවට ගන්න පුළුවන්. දැන් මේක හොඳට බ්ලෙන්ඩ් කර ගන්නවා. ඊළඟට අනිත් ජෙලි කප් එක කෑලි කපා ගන්නවා. මේ මම ජෙලි පුඩින් එක ලස්සන හැඩයකට හදාගන්න ඕන නිසා මේ කප් එක මැදට වීදුරුවක් තියලා හදාගෙන තියෙන්නේ. දැන් මේ කපාගත්ත ජෙලි කෑලි ටික කප් එක යටටම දාලා ඊළඟට බ්ලෙන්ඩ් කරගත්ත ජෙලි ටික මේ විදිහට දා ගන්නවා. දැන් මේක සෙට් වෙනකල් ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ තියා ගන්නවා. පැය දෙකකට පස්සේ මේ තියෙන්නේ මම හදපු රසම රස ලස්සන ජෙලි පුඩින් එක. ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ පුංචි අදහසක් පහලින් ලියලා ලයික් එකකුත් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි. සුබ දවසක්.